ස්ත්‍රාන්දීන පටන් ගත ගකාල ඉඳලම පට දෙන පහ අවුල්ව හය හත වගේ කාලි තමයි මතක මුටාගදර ස්කෝලට ගියේ. මුටාගදර ස්කෝලේ දී චිත්‍රපන් චිත්‍රය ගෙන ගත්තු එක ඇර අමුතුුවෙන් චිත්‍ර ගැන බව මේ අඳින්න පුහුරුවක් ලබා ගත්ත ගෙදරද. තාත්තා කර්මාන්තකරුවෙක් යකඩ වැඩ ගැන තමයි වැඩි කර්මාන්ත කරේ. ඊගාවට අපේ ගෙදර වඩු මඩුවක් තිබුණා. ඒක වෙන මිනිස්සු දාලා වඩුවඩ කෙරෙව්වේ. ඒ අතර තමයි මම ඉස්කෝල යනක මං චිත්‍ර කර්මය ගැන පුහුණුවක් ලැබී. පළමුුවම ගිය මොටාගදර පාසලට පස්සෙන් පන්තිය දක්වා ඉගෙනගත්තා. ඊගාවට මාතර සර්වේසස් විදිවලටයි ගියේ. එහෙදී මම චිත්‍ර කර්මයට සම්පූර්ණ ලක්ුණු ගණන ගන්න විභාගවලදී එහෙම ඒක සර්වේසස් එකෙත් ප්‍රසිද්ධ වුණ මට මම චිත්‍ර වලට දක්සයි කියලා. එතන්දී චිත්‍රකර්ම ගුරුතුමාගේ මඟ පෙන්වීමක් වුණා. මේ මම එතකොට ජේසී දක්වා සේවසස් එක ඉගෙන ගත්තා. ඒ කාලේ මේ ඒ ගුරුතුමාගෙන් දැනගන්න ලැබුණා මෙහෙම කලා හේවුඩ් කියලා කලා ඇතයක් තියෙනවා. ඒ ටෙක්නිකල් එකෙන් මේ පාලනය කරන්නේ. ඒකට බැඳුනොත් හොඳයි කියල මම ඒ අරගෙන එන්න කියලා තිබුණ චිත්‍ර ඇඳපු සටහන් දෙකතුනක්. ඊගාවට ඒ කලා ඇතනේ මුල්ම දවසේ තිබුණා මූර්තියක් දිහා බලාගෙන ඒ අඳින්න. ඒක තමයි තිබුණු මේ පරීක්ෂණය. ඉතින් මම ඉක්මට එක ඇඳල ඉවරලා ඉක්මට බාර දුන්නා. ඒ වෙලාම තමයි දැක්කේ මේ හාමුදුරුරු දෙපලක් තුම්පලකුත් බලාගෙන හිටිය. කුමානකට ඉතර පස්සෙ තරමයි ජනගත්තේ මේ මාපල ගම විපුල්සාර හාමුදුරුවත් මෙතැන්ට ඉගෙන ගන්න එනවා කියලා. අර විභාගයට ඇඳපු එක ඒක පලවිනිතැනට තේරල්ලා මම අවුරුදු පහක පාටමාලාවක් කදාරන්න ගියක මට පස් මම මාව දැම්ම පස්සන අවුරුද්දරපු. එතකට මට අවුරුද්දයින්න වෙලතිබුණේ. ඒ අතර තුර ජාතික කලා පෙරමුණේ මේ මහා ප්‍රයාසනයක් කලා බවනේ සංවිධානය කර මින් තිබුණා. ඒකට මම චිත්‍ර පහයක් ඇන්ද. ඒකදි තමයි මම මේ ජාතික ශෛලිය මගේ චිත්‍රවලට හුරු කරගත්තේ. විපුල්සාර හාමුදුරුවන්ට මේ පනිවිඩයක් ඇවිල්ල තිබුණා. මේ පත්තරයට චිත්‍රශිල්පිය ඕනේ කලා පෙරමුණේ ඉන්නවනම් කවුරුහරි එවන්නේ කියලා. මං ආව පැටියකුම පොඩ්ඩක් ඉන්න දැන් යන්න මේට මණ්ඩි උමත් කැල්ලත් දෙන්නම් ටයිම්ස් ගොඩනැගිල්ලට ගිහිල්ද ධනපාල මහත්මය ඩීබී ධනපාල මහත්මය හමු ඉන්නේ කියලා. මම ඒ කරගන දරපාල මහත්මය හමුණට පස්සේ මට එහෙද දුන්නා පත්තරයක සිරස්තලයක් අඳින්නේ කියලා. මට මත හැටියට සිරස්තලේ
මට අඳන්න දුන්නේ කපු පුළුන් කියලා සිරස්සලයක්. මම ඒක ඇන්ද ඒ අකුරු වලින් පේනවා කපු පුළුන් කියලා. අකුරුත් තියෙන කපු පුළුන් කියලා තියෙනවා, අකුරු වල හැඩයනුත් පේනවා මේ පුළුන් තමයි කියලා. ඒක දැකලා එනම් හෙට ඉඳල වැඩට එන්නේ. ඒ කාලේ කතුරු මණ්ඩලේ හිටියේ හොඳ ප්‍රවීණ ලේඛකයෝ ප්‍රසිද්ධයි හිටියා. චන්ද්‍රරත්න මානුසිංහ මහත්මයා තමයි හිටියේ වගතුග. පිරිස් ගුණසේකර දෙවනියා විදියට හිටියේ ප්‍රධාන කතෘ ඩී.බී. ධනපාල නිහල්සිංහ මහත්මයාගේ තාත්තා. ඊගාවට හිටියා ධර්මසිරි ජයකොඩි. දැන් ඒගොල්ලන් ඇත්තන පෙරමුණේ තිලක ඒගොල්ලන් දැන් ජීවතුන් අතර නෑ. ජී.එස්. පෙනන්ඩු, සුසිල් පේමරත්න යන දෙපොල තමයි චිත්‍ර ශිල්පීන් හැටියට හිටියේ. දැන් මගේ චිත්‍ර අමුතු ආරක චිත්‍ර සම්ප්‍රදායක් නිසා වැඩි වශයෙන්ම චිත්‍ර කරන්න පත්තරෙන් කතෘතුමාගේ කැමැත්තක් ලැබුණේ මට කියලම හැම චිත්‍රයක්ම කරවන්නේ කියලා. මොකද මම එයා පත්තරේට අලුත් ආපු එක්කෙනෙක් නිසා පත්තරෙත් අලුත් චිත්‍ර ශෛලියක් යන නිසා පත්තරේට ඒක හොඳයි කියලා. ඒ උත්සාහය නිසා ඒගොල්ලන්ගේ මගේත් උත්සාහය වැඩි වුණා. මම මගේ චිත්‍ර ශෛලිය මම තවත් දියුණු කරගත්තා. මාස දෙක තුනෙන් මුළු ලංකාවේම ප්‍රසිද්ධ චිත්‍ර ශිල්පියෙක් වුණා. අමෘතු තාලක චිත්‍ර අඳින ශිල්පියෙක් කියලා. රසවාහිනී කියන සංගලාවක් පටන් ගත්තා. ඒක ලිපි මාසයකට සැරයක් පිට වෙන සංගලාවක්. ඒකට හුවක් චිත්‍ර අඳින්න පටන් ලැබුණා. ඊගාවට වනිතාවීත්ති, ලපටි පෙළ ආදී ඒ වගේ නම් වලින් තමයි පත්තර මුද්‍රණය වුණේ. ඒවට හැම එකකට වගේ චිත්‍ර අඳින්න අවස්ථාව ලැබුණා. වැලිගම විහාරයක් තියෙනවා. ඒක තනිකරම චිත්‍ර තියෙන්නේ මගේ චිත්‍ර ශෛලියෙන්ම. සිද්ධාර්ථ කුමාරපත්ති ඉඳලා පිරිනිවන දක්වා චිත්‍ර ඒ පන්සලේ ඇඳලා තියෙනවා. ඒවා මිනිස් ප්‍රමාණයේ චිත්‍ර සේරම. ඒත් මේ ශෛලියෙන්ම තමයි ඒ චිත්‍ර නිම කරලා තියෙන්නේ. මම ඒ අතරතුරේ චිත්‍ර ශිල්පීන්ගේ ප්‍රයෝජනයට, ඉගෙන ගන්න අයගේ ප්‍රයෝජනයට චිත්‍ර පොතක් නිර්මාණය කරා. තව පොතක් දැනට මුද්‍රණයේ තියෙනවා. ඒකත් චිත්‍ර අඳින අයගේ ප්‍රයෝජනය සඳහා. ඇත්තටම මගේ නම ස්වර්ණපාල අබේශ්‍රීනාරායන වණිගරත්න. ඒ මට මං ඉති පත්තරේ වැඩ කරන්න හිටියට පස්සේ මට හිතුණා මේක දිගවැඩි මේ ගමේ නම එකතු කරලා මගේ නම යොදන්න ඕනේ කියලා. මම ඉතින් මුටාගෙදර වණිගරත්න කියලා යොදන්න පටන් ගත්තා. ඒ මේ මුටාගෙදර වණිගරත්න කියලා යොදන්න පටන් ගත්තාට පස්සේ පත්තරේ කට්ටියක නිතරම කතා කරේ මුටාගෙදර කියලා. මම ඊට පස්සේ මුටාගෙදර කියලා විතරක්ම පාවිච්චි කරා. දැනට පාවිච්චි කරන්නේ පත්තරයක එහෙම මොකක් හරි වැඩ චිත්‍රයක වැඩක් කරොත් මුටාගෙදර කියලා තමයි. මොකද මිනිස්සු වැඩියෙන් දන්නේ මුටාගෙදර කිව්වහම දන්නවා. ඒ නිසා
මේගේ 1957 විතර තමයි හදන්න පටන් ගත්තේ. මෙතන තිබුණා වෙනම වෙන ගයක් අය එකත් අල්තම හදාපු ගයක් තාත්තා හදාපු ගයක් මම තාත්තා ගෙවුවා මේ ගේ කරලා මං හරි ගයක් හදන්නද කියලා. ඉතින් කිව්වා පුතාට ඕන එකක් කැමතිද කරන්න කියලා. මම ඉතින් ඒ ගේ කරලා ඉවරලා මට ඕන කරලා තිබුණේ ඒ ගෘහ නිර්මාණ ශිල්පයත් අපේ ශිල්පීය ක්‍රමයට කරන්නයි. ඉතින් දැන් මේකේ මේක අනුරාධපුර පොළොන්නරු යුගවල ශෛලීන් තමයි ඔය අඩිතාලම් වල ලීස්තර අරමය පෙන්නුම් කරන්නේ. මේගේ ඉතින් පත්තරේ වැඩ කරලා සුමානෙක් මාසකට විතර පස්සේ ඇවිල්ලා සුමානයක් විතර වැඩ කරනවා. මේ මේෂන්ලත් එක මමත් වැඩ කරනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ට හුරුවක් නැහැ. අර පෙට්ටි පෙට්ටි වගේ නිකන් කෙලින් බිත්ති බඳින ඒවා තමයි හුරු වෙලා තිබුණේ. මං මේගොල්ලන්ට මට චිත්‍ර ශිල්පයේ පුහුණුව නිසා මට ඒ බදාමෙනු වුණත් ඕන හැඩයක් ගන්න හැකියකම තිබුණා. ඒක දැනගත්තේ මේ ගී හදන්න පටන් ගත්තට පස්සේ. ඉතින් දැන් ගෙදර දොරේ බඩු බාහ ඉරාදී ලී කැටයම් අර මේ ඒ සේරම මම කරපුවා. මම කර වඩු වැඩ කරපුවා තියෙනවා, ලී කැටයම් කරපුවා තියෙනවා. දැන් මේ ගෙදර මුල් දොරකට තනිකරම කැටයම් දොරකට මේ දොරක් තියෙන්නේ. ඒ සේරම මම කරපේවා. මම හුඟක් දුරට මගේ ඇඳුම් අහගන්නේ මම ටේලරින්. දැන් ඉස්සර ඒ ටේලර්ම හොයන්න යනවා මේ ඇඳුම අහගන්න. මං බැලුවා මේක හරි කරදරයක්. මම එකද මං ඇඳ මෙෂම මේ ඒ මිමිවලට කපලා ෂර්ට් එක මෙව්වා. හරි එදා ඉඳලා ඒ අවුරුදු දැන් මට දෙන ඒ ඔය කතාව කියනකොට අවුරුදු 40ක් විතර 35ක් විතර වෙනවා. එදා ඉඳලා ටේලර්ලා හෙව්වේ නෑ ඇඳුම් මහන්න. ඒවට ඩිසයින් සමෝස්තර සේරම මම මේ පේන්ට් කරගන්නවා. ඊගාවට දැන්නම් කොණ්ඩ කපන්නේ. ඉච්චර කොණ්ඩ කපන්නත් යනෝ ඒ බාබර් ළඟටම කොළඹනම් කොළඹටම යනෝ. පස්සේ ඒකත් කරදරේ අම්මා. මම කොණ්ඩ කපා ගන්න හිටියා ඉබේට. ඒක හරිය කොණ්ඩ කපල නැද්ද බාබර් සාප්පුවකින්? ඒත් අවුරුදු 35කින් 40කින් අර යුගේම ඒ සේරම තමන් කරගන්නවා.